මුලින්ම සිස්කෝ පැකට් ට්‍රේසර් කියන සොෆ්ට්වෙයාර් එකෙන් තමයි ගන්නේ. හරිද? පැකට් ට්‍රේසර් සොෆ්ට්වෙයාර් එක ඕපන් කරලා ඊට පස්සේ මුලින්ම හදන්න දැන් වයර්ඩ් කනෙක්ෂන් එකක්. ඒ කියන්නේ වයර් වලින් කනෙක්ට් වෙච්ච නෙට්වර්ක් එකක් තමයි හදන්න හදන්නේ. ඒ කියන්නේ හරියට ලැබ් දෙකක තියෙන මැෂින්ස් තනි රවුටරයකට කනෙක්ට් කරනවා. ඒ කියන්නේ එක Wi-Fi රවුටරයකදී ලැබ් දෙකක තියෙන මැෂින්ස් වලට කනෙක්ෂන් එක දෙන හැටි තමයි මේකෙන් කියලා කරන්න හදන්නේ. එහෙනම් ඉස්සෙල්ලාම අපිට ඕන වෙනවා රවුටර් එක. ඒක මේ මෙතන රවුටර්ස් කියලා දෙන්නේ රවුටර්ස් වල තියෙන පළවෙනිම රවුටර් එක ගන්න. ඊට පස්සේ ලොකේෂන් දෙකක්නේ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම අපිට ස්විච් එකක් ස්විචස් දෙකක් ඕනේ. දැන් දෙකක තියෙන නිසා. ඒ කියන්නේ මේ රවුටර් එක කනෙක්ට් කරගන්න. එක ස්විච් එකක් දානවා. කන්ට්‍රෝල් එක ඔබාගෙන ඉන්නකොට අපිට ඇතිතරම් ඒවා පේස්ට් කරන්න පුළුවන්. හරිද? මෙතෙන්ට තව ස්විච් එකක්. ඒ කියන්නේ මෙතන ලොකේෂන් එකට එක ස්විච් එකයි, මෙතන ලොකේෂන් එකට එක ස්විච් එකයි. ඊට පස්සේ මේ ස්විචස් දෙකම එකතු කරලානේ රවුටර් එකට කනෙක්ට් කරන්නේ. ඒකට තව ස්විච් එකක් ගන්නවා. දැන් අපි ස්විචස් තුන හරි. ඊට පස්සේ අපිට ඕන වෙනවා සර්වර් එකක්. ඒ සර්වර් එක කරහනේ අපි මොකක් හරි ෆයිල් එකක් යවන්නේ. ඒ සර්වර්ස් තියෙන්නේ මෙන්න මේ end devices කියන්නේ. end devices එකට ගිහිල්ලා මේ තුන්වෙනියට තියෙන generic කියලා අන්න ඒකට ගියා මෙන්න මෙතන server කියලා පෙන්නනවා. ඊට පස්සේ server එකක් ගන්නවා. දැන් අපිට ෆයිල් share කරන්න server එක හරි switches හරි router එක හරි. ඊට පස්සේ අපිට මොනවද ඕනේ? computers. ඒවත් end devices වල මුලින්ම තියෙන්නේ computers. මං කිව්වා වගේම control එක බං තිබුවොත් එහෙම අපිට අතිතරම් paste කරන්න පුළුවන් නේ. මේ lab එකේ computers තුනක් තියෙනවා. ඊට පස්සේ අපි කරන්නේ ඉස්සෙල්ලාම මේ switches වලට computers ටික connect කරගන්න. ඒක කරන්නේ මෙන්න මේ connections කියලා තියෙනවා. අන්නේ කනෙක්ෂන්ස් වලට ගියාට පස්සේ ඒක මේ පළවෙනියෙන්ම තියෙන්නේ මේ තුන්වෙනියට තියෙන කොපර් ස්ට්‍රේට්. ඒතර මේ පළවෙනියෙන්ම තියෙන්නේ ඔටෝමැටිකලි චූස් කනෙක්ෂන් ටයිප්. ඒක දුන්නහම ඔටෝමැටිකලි යාට අයිටි කනෙක්ෂන් එක යා නිකම්ම අයිටි කේබල් එකම තෝරගන්නවා. ඒ හින්දා එකපාරක් ඔබලා මෙහෙම තිබුත් එහෙම එකකින් අයින් වෙනවනේ. ඒ නිසා කන්ට්‍රෝල් එක ඔබාගෙන එකපාරක් මේක ඔබන්න. එතකොට අපිට ඇතිතරම් මෙහෙම මෙහෙම පේස්ට් කරන්න පුළුවන්. දැන් මුලින්ම කම්පියුටර්ස් ටික මේ පැත්තේ තියෙන කම්පියුටර්ස් ටික කනෙක්ට් කරගන්නවා මේ ස්විච් එකට. මේ පැත්තේ තියෙන කම්පියුටර්ස් ටික කනෙක්ට් කරගන්නවා මේ ස්විච් එකට. දැන් දෙපැත්තම ලැග් දෙකේ තියෙන කම්පියුටර්ස් කනෙක්ටඩ්. දැන් අපි ඒ ටික මේ රවුටර් එකට කනෙක්ට් කරගන්න ඕන හින්දා මෙන්න මේ කෝ ස්විච් එකට. ඒ කියන්නේ මේ අතරමැද තියෙන ස්විච් එකට කනෙක්ට් කරගන්නවා. දෙපැත්තේ තියෙන ස්විචස් දෙක. දැන් කෝ ස්විච් එකට කම්පියුටර්ස් දෙපැත්තේ තියෙන කම්පියුටර්ස් කනෙක්ට් කරගෙන ඉවරයි. දැන් අපිට සර්වර් එකයි රවුටර් එකයි කනෙක්ට් කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම අපි රවුටර් එකේ ඉඳන් සර්වර් එකට එකක් කනෙක්ට් කරනවා. සෝරි, රවුටර් එකේ ඉඳන් ස්විච් එකට. ඊට පස්සේ සර්වර් එකේ ඉඳලා ස්විච් එකට එකක් කනෙක්ට් කරනවා. දැන් අපි ෆිසිකලි අඳින්න ඕන එක ඇඳලා ඉවරයි. ඒ කියන්නේ ඩිසයින් එක හදලා ඉවරයි. දැන් තියෙන්නේ කන්ෆිගර් කරගන්න. මුලින්ම අපි රවුටර් එක දැම්මේ මෙතන රවුටර් එක රතු පාට වෙලා තියෙනවා. ඒ කියන්නේ රවුටර් එක ඕෆ් වෙලා තමයි මේ වෙලාවේ තියෙන්නේ. හරිද? එහෙනම් රවුටර් එක ඔන් කරන්න ඕනේ. රවුටර් එකට ගියා. රවුටර් එකේ කන්ෆිග් වලට ගියා. මෙතන යට තියෙනවා ෆාස්ට් ඊතර්නෙට් කියලා දෙකක්. අන්න ඒ දෙකම ඔන් කරන්න ඕනේ. එකකට ගියා. මෙතන ටික් එකක් දැම්මා. ඊට පස්සේ ෆාස්ට් ඊතර්නෙට් 0-1 කියලා දෙන්නේ. අන්න ඒකත් ඔන් කරනවා. දැන් රවුටර් එක ඔන් වෙලා. ඒ කියන්නේ මෙතන අපිට කොළපාටියක් පෙන්වනවා. ඊළඟට අපිට තියෙන්නේ සර්වර් එක කන්ෆිග් කරගන්න. දැන් රවුටර් එක ඔන් කරා. ඊළඟට සර්වර් එක කන්ෆිග් කරන්න ඕනේ. ඒක කරන්න සර්වර් එකට ගියා. ඊට පස්සේ සර්වර් එකේ කන්ෆිග් වලට ගියා. මුලින්ම ෆාස්ට් ඊතර්නෙට් වලට යන්න ඕනේ. ඒකට ගිහිල්ලා ඒකේ IP address එක. ඒ කියන්නේ මේ දෙන IP address එක සර්වර් එකට දෙන්න. ඒක දෙමු 192යි 168යි 0.2යි 254 කියලා දෙන්න. සබ්නෙට් මාස්ක් එක නිකම් වෙනවා ක්ලික් කරාට පස්සේ. දැන් අපි ෆාස්ට් ඊතර්නෙට් කියන ස්ටෙප් එක කරලා ඉවරයි.
ඊට පස්සේ මෙතන තියෙන settings වලට යනවා. හරි. Fast Ethernet වලට ගිහිල්ලා server එකට IP එක දැම්මා. ඊට පස්සේ settings වලට යනවා. Settings වලට ගිහිල්ලා gateway එක. Gateway එක කියන්නේ router එකේ IP address එක. ඒ කියන්නේ default gateway කියන්නේ හැම වෙලේම router එකක් තියෙනවා නම් router එකේ IP address එක 0.1. එතකොට එන්නේ 192.168.0.1. DNS එක හැම වෙලේම එන්නේ 8.8.8. 8.4. Fast Ethernet එකට ගියා, settings වලට ගිහිල්ලා default gateway එකයි DNS server එකයි දැම්මා. ඊට පස්සේ DHCP එකට යනවා. DHCP එකට ගියාට පස්සේ මෙතන default gateway කියලා තියෙනවනේ. අන්න ඒකට දෙන්න ඕනේ router එකේ අර අපි 0.1 කියලා දුන්නේ. ඒකම තමයි මෙතන 192.168.0.1. DNS server එක 8.4. 8.8.8. ඊට පස්සේ මේ start IP address කියන්නේ අපේ මේ තියෙන devices පටන් ගන්න devices config කරන්න. ඒ කියන්නේ devices වල IP address පටන් ගන්න ඕනේ කියෙන්ද කියලා. අපි දෙමුකෝ මෙතෙන්ට 30 කියලා. ඒ කියන්නේ මෙයාගේ මෙයාව නම් ඉස්සලම config කරන්නේ මෙයා 30. 30 ඉඳලා ඉස්සරහට තමයි IP address හදන්නේ devices වල. හරිද? මේකෙ මොකුත් වෙනසක් කරන්නේ නැහැ. මෙතන තියෙන්නේ අපේ devices කීයක් තියෙනවද කියලා තමයි මෙතන දාන්නේ. අපි 6ක් තියෙනවනේ. හැම්බෙලෙම ඊට වඩා වැඩි ගානක් තමයි දාන්න ඕනේ. එහෙනම් අපි 8ක් වගේ දාමු. දාලා මෙතන මේක ඔන් කරලානේ තියෙන්නේ. දැන් මේක සේව් කරනවා. හරි. දැන් DHCP server එක හැදිලා ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ server එකක් config වුණා. Router එකත් හරි. දැන් තියෙන devices config කරන්න. පළවෙනි device එක device එකට යනවා. දැන් එකකින් එක config කරන්න ඕනේ. ඉස්සල්ලාම device එකට යනවා. Desktop කියන එකට යනවා. IP config එකට ගිහිල්ලා මේ තියෙන ඒවා DHCP වලට ගන්න. හරි configure කරන්න. ඔයා යද්දිම DHCP වල නම් තියෙන්නේ ඒක ආයි ස්ටැටික් වලට දාලා ආයි DHCP ගන්න. එතකොට තමයි ආයි අපි අලුතෙන් හදන server එකේ request කරලා ඉවරලා හරියටම මේ DHCP request එක successful වෙනම මම කිව්වේ 30 පටන් ගන්න. මේක 31. ප්‍රශ්නයක් නැහැ 30 ඉහානේ. එතකොට 30 තමයි IP address එක මේ device එකේ IP address එක තමයි මේ වෙන්නේ. ඒ වගේ තියෙන ඔක්කොගෙම IP address configure කරා. මේ device හැම එකම config කරනවා. මේ ඉසයි දැන් මේ devices වල තියෙන IP address ටික තමයි config වුනේ. ඊට පස්සේ default gateway router එකේ IP address එක DNS server. දැන් හැම එකම මෙයා වෙලා ඉවරයි. config වෙලා ඉවරයි. දැන් අපිට ඕනේ file එකක් යනවාද බලන්න. ඒකට ඉස්සල්ලාම කරන්න ඕනේ මෙන්න මෙතන real time එකේ මේ මේක තියෙන. මේ මේකට එහා පැත්තේ එකක් තියෙනවා මේ. ඒකට කියන්නේ simulation mode කියලා හදනවා. අන්න ඒක click කරලා ඒකේ තියෙනවා මෙන්න මෙතන edit filters කියලා. edit filters වලට ගිහිල්ලා මේ ටික ඔක්කොම අයින් කරන්න ඕනේ. ඒ ඔක්කොම එකපාර අයින් කරන්න මේ show all නම් කියලා තියෙනවා. අන්න ඒ ක්ලික් කරලා ඔක්කොම අයින් කරලා icmp කියන එක දාන්න. දාලා icmp කියන එක දාලා ඉවර වෙලා මේක මෙතනින් close කරන්න. ඊට පස්සේ file එකක් අපි යවල බලමුද? යවන්නේ මෙන්න මේ mail icon එක click කරා. අපිට යවන්න ඕනේ දැන් server එකේ මෙන්න මේ machine එකට නම් යවන්න ඕනේ කියලා හිතන්න. එතකොට server එක click කරා. ඒ machine එක click කරා. හරිද? දැන් මේක රන් කරන්නේ මෙන්න මේ යට තියෙන ඔටෝ කැප්චර් ප්ලේ කියලා. දැන් අපි දෙක මේ දෙක ක්ලික් කරාට පස්සේ ඔටෝ කැප්චර් ප්ලේ එක ප්‍රෙස් කරනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඊට පස්සේ අපිට පෙන්වනවා කනෙක්ෂන් එක මෙන්න මේ විදිහට යනවා. ගිහිල්ලා සක්සස්ෆුල් නම් එතෙන් ගිහිල්ලා මෙතනින් වැරදි කියන්නේ අපි යවන්න ඕනේක සක්සස්ෆුලි ගියා නම් මෙතන කතරයක් වැටෙන්නේ නැහැ. ගිහිල්ලා ඒක හරියට ගියේ නැත්තම් මොකක් හරි වැරද්දක් තියෙනවා නම් මෙන්න මේ මෙන්න මෙතන ෆේල්ඩ් කියලා වැටෙනවා. එහෙම නැත්නම් මේක ගිහිල්ලා ඔන්න ඔය විදියට ආපහු එනවා. ඇවිල්ලා මෙතෙන්ට ආවට පස්සේ සක්සස්ෆුල් කියලා හරියට වැටෙනවා. ඊට පස්සේ මෙතනින් සක්සස්ෆුල් කියලා පෙන්නනවා. මෙන්න මෙතන. හරි, එක සක්සස්ෆුල් නේ? එතන පෙන්නනවා. ඒ විදිහට තමයි වයර්ඩ් කනෙක්ෂන් එකක් හදන්න මේ පෙන්නන්නේ.
මේ මේ විදිහට මේ පෙන්වන්නේ ඔයාගේ කනෙක්ෂන් එක ඉවරනම ඩේටා පාස් වෙලා ඒ ටික ඉවරනාට පස්සේ තමයි පෙන්වන්නේ ඊටස් මේ BA event list කියන එකෙන් අයින් කරලා දාන්න Thank you.